Sinhala tutorial from RN Education. සුබ දවසක් කියලා පිළිගන්නම ඔයගොල්ලෝ හැම කෙනෙකුම RN Education අපේ YouTube channel එකට අදත් මේ වීඩියෝ එක Microsoft Office package එක download කරගත්ත වීඩියෝ එකේ දෙවෙනි කොටස ඔයගොල්ලන්ට පල්ලෙහා links දාලා ඇති මේකේ පළවෙනි කොටස ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ගිහිල්ලා කොහොමද අපේ PC එකට හෝ laptop එකට Microsoft Office package එක download කරගන්නේ කියලා අපි අද කතා කරමු කොහොමද මේ Microsoft Office package එක free activate කරගන්නේ කියලා එහෙනම් අපි දැන් යන් වීඩියෝ එකට ඔගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ මේ වීඩියෝ එක පල්ලෙහා මේ වෙනකොටත් download කරගෙන මේ වීඩියෝ එක පල්ලෙහා තියෙනවා link එක ඒ link එකකින් ඔගොල්ලෝ ඒ site එකට යන්න ඊට පස්සේ මෙතන තියෙනවා activated කියලා ඒක ක්ලික් කරන්න ඊට පස්සේ මෙන්න මේ කෝඩ් එක copy කරගන්න අපි ඉස්සර බලමු Word එක පොඩ්ඩක් open කරලා මොකද වෙන්නේ කියලා. ඒගොල්ලෝ කියනවා ඒක activate කරන්න කියලා. බලමු අපි check කරලා. හරි. ඒගොල්ලෝ කියන activate කරන්න කියනවා. කොහොමද ඉස්සෙල්ලම කරන්න ඕනේ අපි මුලින්ම අපේ virus guard එක disable කරගන්න ඕනේ. මේක අනිවාර්යෙන් කරගන්න. අපේ virus guard එක disable කරගන්න ඕනේ. right. then අර අපි copy කරගත්ත code එක මෙන්න මේ text document එක open කරලා ඒක ඇතුළට ගිහින් ඒකට paste කරන්න. paste කරලා ඒක save as දීලා එතන තමන්ට කැමති name එකක් දෙන්න. දීලා .cmd කියන extension එක දෙන්න. දීලා save කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහේ folder එකක් හම්බ වෙනවා. ඒක run දෙන්න. ටිකක් වෙලා යනවා මේක process වෙන්න. හරි. right. දැන් ඔයගොල්ලන්ට පේනවා activate කියලා වැටලා තියෙනවා. දැන් මේ close කරන්න. ඊට පස්සේ ගිහලා අපි බලමු word එකට කලින් විදිහටම වැටලා තියෙනවද කියලා. එහෙම නැත්නම් activate වෙලා තියෙනවද කියලා. හරි. දැන් ඉස්සෙල්ලා දැන් ඒගොල්ලෝ කියනවා activate වෙලා තියෙන කියලා. එහෙනම් ඒ විදිහට තමයි අපි Microsoft Office package එක activate කරගන්නේ කිසිම මුදලක් ගෙවන්නේ නැතුව. මම හිතනවා ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ Microsoft Office package එක activate කරගන්න ඇති කියලා මේ විදිහටම 2010 2013 2016 19 කියන version අපිට මේ විදිහට activate කරගන්න පුළුවන්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අපේ YouTube channel එක subscribe කරලා තියන්න. ඒ වගේම notification bell එක click කරලා තියාගන්න. මොන හරි ප්‍රශ්නයක් තිබොත් comment කරන්න. like කරන්න share කරන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙමින් ඔබෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක්.